හයි කොහොමද ඔයාලට ඉතින් අපේ වෙඩින් එකේ තැමිල් ෆන්ක්ෂන් එක ගැන ගොඩක් දෙනෙක් හරිම ආදරණීය කමෙන්ට්ස් දුන්නා අපිට ඒකට ගොඩාක් ස්තුතියි අපි තැමිල් ෆන්ක්ෂන් එක කරේ පැරඩයිස් ඉන් බොල්ගොඩ ඉතින් තමිල සංස්කෘතිය කියලා කියන්නේ මමයි කේසරයි පෞද්ගලිකව ගොඩක් ආස එකක් මොකද අපි දෙන්නම සිංහල බෞද්ධ වුණාට අපි ලොකු හිණයක් තිබ්බ අනිවාර්යෙන් කවදා හරි මැරි කරද්දි තැමිල් විදිහට ෆන්ක්ෂන් එක ගන්නවා කියලා මේ ඉන්නේ මිහිරියක්කි මිහිරියක්කි තමයි පැරඩයිස් ඉන් බොල්ගොඩ ඕන ඉතින් ඩෙකෝස් වල ඉඳන් එතකොට කෑම බීම එතකොට ඒ පරිසරයේ හැම දෙෙම අපිට ඕන විදිහට ලස්සනටම කරන්න මිහිරියක්කි ගොඩාක් මහන්සි වුණා තව දෙයක් ඔයාලට හොඳ පණිවිඩයක් තියෙනවා කියන්න BMICH යන අද අනිවාර්යයෙන්ම ද වෙඩින් ෂෝ එකේ පැරඩයිස් ඉන් බොල්ගොඩ ස්ටෝල් එකක් දාලා තියෙනවා ඔයාලට අවශ්‍ය හැම දෙයක්ම එතනින් කරගන්න පුළුවන් කේසරයි මමයි සඳමිනි අක්කයි අපි තුන්දෙනා තමයි ගියේ ඩෙකෝස් ප්ලෑන් කරන වැඩේට ඉතින් කට්ටිය අහුවා මගෙන් කවුද ප්ලෑන කියලා අපේ වෙඩින් එකේ සහ හැමේ ෆන්ක්ෂන් එකේ ප්ලෑන අපිට ප්ලෑන කෙනෙක් හිටියේ නැහැ අපිම එකතු වෙලා මමයි කේසරයි ඇතුළු අපිට උදව් කරපු හැමෝම එකතු වෙලා අපේ යාළුව හැමෝම එකතු වෙලා කරපු ලස්සන වැඩක් තමයි මේක. ඇත්තටම වෙඩින් එකක් කරන්න ප්ලෑන් එක කෙනෙක් අත්‍යවශ්‍යයි කියන දේ නම් බොරුවක්. මොකද තමන්ට උදව් කරන සහෝදර සහෝදරියෝ පිරිසක් ආදරය කරන පිරිසක් ඉන්නවා නම් සහ තමන්ට පැවරුණ වැඩේ හරියට කරනවා නම් ඉතින් එතනින් එහාට මං හිතන්නේ ප්ලෑන් එක කෙනෙක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි මුලින්ම ප්ලේස් එක අපිට ඕන විදිහට ඇරේන්ජ් කරගන්න යන වැඩේදී නදී ශක්කි නයනාකි ඒ වගේම තමයි ධනුෂ්ක සේනාධීර අයියාගේ ටීම් එකම එදා ආවා ඊට කලින් දවසක ඒ වැඩේ ප්ලෑන් කරන වැඩේට උදව් කරන්න. ඉතින් ඔයාලටත් ගොඩක් ආදරෙයි. ඇත්තටම කේසරයි මමයි ජීවිතේ ආසාවෙම බලන් හිටපු දවසක් තමයි මේක. ධනුෂ්කයියයි ධනුෂ්කයියගේ ටීම් එකේ අය ගොඩාක් මහන්සි වුණා. ඇත්තටම කියන්න ඕනේ මූවී එකක් එළියට දානවා වගේ ලොකු මහන්සියකින් තමයි ඒගොල්ලෝ මේ වැඩේ කරේ. ඒ වගේම උදේ පාන්දරේ ඉඳන් නදී ශක්කිත් එතන ඉඳන් අපිත් එක්ක ගොඩාක් මහන්සි වුණා මේ වැඩේට. මේ ඉන්න අපේ තාත්තා මාවයි මගේ බ්‍රයිඩ්ස්මේට් ලවයි ලස්සන ඩ්‍රෙස් කරේ අපේ සුභාෂ් අයියා. ඉතින් සුභාෂ් අයියාට ගොඩාක් ආදරෙයි මම බලාපොරොත්තු වුණාටත් වඩා ලස්සනට මාව ඩ්‍රෙස් කරාට. නයෝමකි මිස්ටර් සීලනුයි තමයි අපේ සාරිස් කරේ. ඉතින් නයෝමකි ඔයාටත් ගොඩාක් තැන්කියූ. ඒ වගේම මිස්ටර් සීලන් ඔයාටත්. ඒ වගේම ග්‍රූම්ස් ඇට් සඳුන් අයියා තමයි කේසරගේ බෙස්ට්මන්ලා හතර දෙනාගේ ඇඳුම් ටික කරේ. ඉතින් මෙතන වුණ හැම වැඩේම ලස්සනට ප්ලෑන් කරගන්න ඒ වගේම ලස්සනට ඇරේන්ජ් කරගන්න කෑම බීම ඇතුළු හැම දෙයම හරියට ප්ලෑන් කරලා අපිට ඒ දේවල් ඇරේන්ජ් කරලා දෙන්න මිහිරියක්කි ඇතුළු මිහිරියක්කිගේ මැනේජ්මන්ට් එක පැරඩයිස් ඉන්න එකේ මේ දවසේ අපි අපේ තැමිල් චාරිත්‍රය හැම දේම හරියට කරන්න ඕනුනා අපිට. ඒ කියන්නේ අර කහවතුරට දාලා මුද්ද හොයන එක ඒ හැම දේම. ඉතින් කෝවිලේ සාමි අපිට ඒ දේවල් වලට ගොඩක් උදව් කරා. මොකද අපි චාරිත්‍ර ගැන ලොකු දැනුමක් නැහැනේ තැමිල් සංස්කෘතියේ. ඉතින් සාමි අපිට ගොඩක් උදව් කරා ඒ දේවල් වලට. එදා දවසේ අපේ කට්ටියම ගොඩාක් සතුටු වුණ දවසක්. මොකද හැමෝටම මේක හරි විශේෂයි. මටයි කේසරටයි වගේම එතන හිටපු ගොඩාක් දෙනෙක්ට මේක හරි විශේෂයි.
චාරිත්‍රවලට සාමි කිව්වා මගේ අක්කයි කේසරගේ අයියයි තමයි සහභාගි වෙනවා කියලා ඉතින් දෙන්නගේ ළඟින්ම ඉන්නේ සඳුමිණි අක්කයි තීවයි අයියනේ ඉතින් මේ දෙන්න තමයි චාරිත්‍රවලට අපි දෙන්න එකතු ඇත්තම කියන්නේ මමයි කේසරයි ගොඩාක් වාසනාවන්තයි අපි දෙන්නට ආදරය කරන අපේම සහෝදර සහෝදරියෝ ගොඩක් අපි දෙන්නට ඉන්නවා යාළුවෝ කියලා ඒගොල්ලන්ට කියන්න බෑ සහෝදර සහෝදරියෝ ඉතින් එයාලා නිසා ඒ දවස ගොඩාක් ලස්සන වුණා ඒ වගේම මතක් කරන්න ඕනේ සමාධි අයියා දනුෂ්කගේ ටීම් එකේ මේන් වීඩියෝග්‍රාෆර් සමාධි අයියා. ඉතින් සමාධි අයියත් ගොඩක් මහන්සි වුණා මේ චාරිත්‍ර ටික ඒ වගේම තමයි දනුෂ්ක අයියා මේ හැමදේම ලස්සනට කැප්චර් කරා. ජීවිත කාලෙටම මතක හිටින විදිහට ලස්සන මතක ගොඩක් එකතු කරාට ඔයාලට ආදරේ. මේක තමයි ආසම පාට් එක. ඩාන්සින් පාට් එක. ඉතින් අපි මාස දෙකක් විතර තිස්සේ මං හිතන්නේ ඩාන්සින් ප්‍රැක්ටිසස් කරා මේ ඉවෙන්ට් එකට කියන්නේ අපේ ටැමිල් ෆන්ක්ෂන් එකට වගේම අපේ වෙඩින් එකට හරිම ආසාවෙන් ගිවුණු කාලෙ තමයි ඒක. ඉතින් මතක් කරන්න ඕනේ අපේ ඔෂාන් අයියා තී වයියා බාස්ක අයියා සජන් අයියා රන්දික මල්ලී යෝදාත මල්ලී එතකොට කවිඳු මල්ලී සසනී බෝලයක්කි එතකොට ඉතින් ගියාම අපේ ටීම් එක කැලුම් නිසල් ශ්‍රීමාල් අයියා ජනිත් සශ්‍රීකා සචිනි නදුනියක්කි සඳුමිනියක්කි මම කේසර ඉතින් අපි කට්ටිය තමයි ඩාන්ස් කරේ ඉතින් හරිම සතුටින් ගෙවුණ කාලයක් මේ තියෙන්නේ අපි දෙන්නගේ කහගාන චාරිත්‍රක කරපු ෂූට් එක. ඉතින් හරිම ලස්සනට ඒ වැඩෙත් උනා ධනුෂ්ක අයියාගේ ටීම් එක ඇතුළු මිහිරියක්කගේ පැරඩයිසින් එකේ මිහිරියක්ක ඇතුළු ටීම් එකටම හැමෝටම ගොඩක් තැන්ක්යූ හිතුවටත් වඩා ලස්සනට ඒ දේ අපිට කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒ වෙලාවෙ චුට්ටක් වැස්සා. වැස්සත් එක්ක හරිම ලස්සනට වැඩේ වුණා. අපි ඒකත් මාර විදියට එන්ජෝය් කරා. ඉතින් මගේ ටීම් එකේ කට්ටිය හිතුවේ ඒගොල්ලන්ට කහගා ගන්න වෙන්නේ නැහැ කියලා. එයාලා බලාපොරොත්තුෙන් ආවේ අපිට විතරක් කහගාලා අපි දෙනවා නාවනවා කියලා. හැබැයි අන්තිමට පුළු ටීම් එකටම කරන්න උනා. එතකොට ගමිත්‍රි තීරණය කරාලු ආයි පාරක් බඳින්නේ නැහැ කියලා. නාන්න බෑ කියලා. මම කිව්වේ අපි දෙන්න එකක් ගන්නකෝ. හා හා හා. හැපි හැපියයි. බලන්න මට වාට දෙන්න රිටර්න් එක ආවම. ඔබ දෙන්නම්. ඔන්න හොඳ වැඩේ. හින්දි ගා ගන්න උනේ මට ටැමිල් ෆන්ක්ෂන් එක තිබ්බ දවසට කලින් දවසේ රෑ. මොකද ඊට කලින් දවස වෙනකම්ම මට ෂූටින් තිබ්බා. ඉතින් ෂූටින් ඉවර වෙලා ඉක්මනට ගියා මෙහෙන්දි ටික ගා ගන්න. ඉතින් මෙහෙන්දි ස්ටුඩියෝ අක්ෂය තමයි මගේ මෙහෙන්දි ගෑවේ. නේල්ස් කරේ නේල් සැලොන් ශල්නියකි. මේ තියෙන්නේ ඉතින් අපි කරපු ඩාන්සින් ප්‍රැක්ටිසස් වල චුටි වීඩියෝස් ටිකක් මාස දෙකහමාරකට කලින් ප්‍රැක්ටිසස් කරා කිව්වට ඇත්තම කතාව එක දිගට කරන්න හම්බුනේ නෑ අපේ කට්ටියම බිසීනේ ඉතින් මාස දෙකහමාරකට විතර කලින් ඔන්න ෆස්ට් ඩේ ප්‍රැක්ටිසස් පටන් ගත්තා ඊට පස්සේ ඉවෙන්ට් එකට සතියක් විතර තියලා තමයි හරියටම ප්‍රැක්ටිසස් කරන්න ගත්තේ ඉතින් සශ්‍රීකා නංගිගේ අම්මයි අපේ කසුනුයි දෙන්නම ගොඩක් මහන්සි වුණා මේ ෆන්ක්ෂන් එක පුරාවටම ෆන්ක්ෂන් එක නෙමෙයි ෆන්ක්ෂන්ස් ඔක්කොම පුරාවටම ඉතින් ඔයාලටත් ගොඩක් ආදරෙයි